ගිහිල්ලා නොක් කරා නම් හරි ඒකේ ග්‍රෝසර් පාරක් ගහනවා. ආ මේ මට උඩු වෙනවා. අරු ඉඳලා තියෙන්නේ. ආ ආ. හොඳම හැකෙක් බං ඌ වෙරි ගුඩ්. මැච් එකට ගියොත් බං පැනල් කාරයෝ නේ බං අම්බාන එකට බං. කොහෙන්ද ගියා? අප්පා මේ ආ හරි. පිට ඇතුලෙන් බං අරූ බං. ඒ ආයෙ ටැග් වුණා මල්ලි, ආයෙ ටැග් වුණා. මෙතනට ආයේ මෙතනට. ඒ ඌ වෝල් එක ඇතුලෙන් ගහන්නේ. ආ මේ ඌ වෝල් එක ඇතුලෙන් ගහන්නේ. මූ මොකද්ද මේ කැටයන් දන් දැන් එක ස්කොඩ් එකක් දැන් වයිප් වෙලා ගියා. අර කැටයන් දාන එක. මේ සදුවේ ෆාස්ට් මැරෙන ආන්න බෑන්ඩ් වුණා. ඒ කවුද බෑන්ඩ් වුණා බං? ඌද බෑන්ඩ් වුණේ නේ? නෑ පොඩි එකා. Senta no revólver que posto no TikTok. É sucesso que vai ganhar. Bebe. නා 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 නා. සඳුවා ඒ සින්දුව අහන්නේ නෑනේ බොරුවට නෑ නෑ ගන්න එපා. කට්ටිය ෂෙයා පාරක් දාමු බොයිස්, කට්ටිය ලයිව් එක ලයික් එකක් දාමු, සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු, ගැම්මක් අල්ලමු මචං ආ. කට්ටිය ගැම්මක් අල්ලමු බොයිස්, YouTube ඉන්න සෙට් එක. සඳුවා සින්දුව අහනවා වගේ. නෑ බං. මේකේවත් තියෙනවද බං? අම්බෝ මේකේ තියෙනවා බං. තව දෙයකින් නැති වුණා. මේක එන්න ඕන කෙලින්ම පිටි ඇතුලෙන් ගහන පැනල් ගන්න. අපෝ තෝගේ කට හින්දාම හිටියොත් මිසක්. ගැම්මක් නේ. මේ මූ ගල් වෙලා ඉන්නේ ඇයි බං? කවුද බං මේ ඇවිල්ලා මේ? අඩෝ මේ බූයි එකක් ගහමු බෝයි. බෑ. පිටි ඇතුලෙන් ගහන පැනල් කාරයෙක් හම්බ වෙනවා. මං තනියෙන් ගහලා පෙන්නන්න ළමයි මේ ඔන්න බලපන් කිල් 10ක් ගහන්නේ කොහොමද කියලා නිවැරදි ලෙස ඈ. ඒ ඉස්සර. ඒ කියන්නේ මැරෙන්නේ නැතුවනේ. නෑ නෑ මැරි මැරි. මැරි මැරි. අඩෝ අලින් ඊසි කර දාන්න එපා මට හිනා යනවා. අලින් ඊසි කර දාන්න එපා ගයිස් ආ. අඩේ ඉසුරු කට්ටිය අලින් ඊසි කර දානවා බං. ඈ? කට්ටිය අලින් අලි ඊසි කර දානවා නේ බං. පුළුවන් නම් සදුවාට කිල් 15ක් දාන්න කියන්නේ. කිල් 15ක් දාන්නේ කොහෙද බං? ඉන්නේ 32යි මැච් එකේ. අපි හතර දෙනා ගියාම 28යි ඉන්නේ. උන් ගහගත්තාම 10යි ඉතුරු. බං මගුලක් කියනවා. බං ඉන්නේ 32යි මැච් එකේ. අපි හතර දෙනා ගියාම 28යි ඉන්නේ. උන් ගහගත්තාම 10යි ඉතුරු. තනියම තමයි ඉතින් බැස්සේ. ආ ඉතින් සිංහයා යන්නේ තනියෙන්. මට හුදු ඒක. Enemy near me. හරියට හරි. I need backup. ආ මේ කලින් මේ ඉමෝට් දානවා ඈ. ඔන්න බලපන් මුන්ට මචං දෙන දෙසිල්ල බලපන් ඈ. සිංහයා යන්නේ තනියෙන්. එයාලට දෙන දෙසිල්ල බලපන්. එහෙම තමයි ඉතින් සිංහයාත් බං ඉතින් නර රංචුවක් ආවම ඉතින් පොඩ්ඩක් නකුටු වෙනවා. එහෙමයි කියලා මචං බය වෙන්නේ නෑ. හරිද? අප්පා ඒ ටෝක නම් මරු ඈ. දන්නවනේ ඉතින් මචං. සංකුට් අර කියලා දුන්න විදියට අල්ලපන්. වෙනවනේ මං අම්මට අප්පට ඇල්ලුවා හොඳටම. ඊවන් කේස්ද? ඔව් ඔව් මට යන්න දෙයක් නෑ දෙපැත්තෙම. මං ගාවත් පටේම ඉන්නවා බං. සංකුට්ටට කැටයන් දානවා ඒකේ තියාගෙන. ඒ මේ ඉසුරුවට වලි ඉසුරු. ඉසුරු උඹ විතරයි ඉන්නේ. ඌ ගැහුවේ පිටි අස්සෙන්. උඹ විතරයි ඉන්නේ. මාරු. අරුට වලි. මට පිටිපස්සෙන් යන්න පුළුවන් වුණොත් හොඳයි. අඩෝ බෑ. යනවා යනවා. පිටිපස්සෙන් යනවා. කොයිද බං කියලා දාගන්නේ. ගහන්න ගියොත් ඉවරයි ගහන්න ගියොත් ඉවරයි. යම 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 ඉසුරු යම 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 උඹ විතරයි ඉන්නේ. ඉක්මනට ඈ ඔයා විතරයි ඉන්නේ. අඩේ අලි ස්ටිකර් විතරයි බං යන්නේ චැට් එකේ. මම මේ දුවන ගමන් ඉන්නේ බං. බලහන් මෙතන අස්සයටත් විද්දානේ බං අර යකා. අස්සයට විද්දා. බොයිස් YouTube ඉන්න සෙට් එක ලයිව් එක ලයික් එකක් දාමු ෂෙයා පාරක් දාමු. ආයේ මචං අපි හමුවන්නේ ලයිව් එකකින් බොයිස් දවස් 8කට පස්සේ ආ. ආයේ ලබන මාසෙ ඉන්නේ හරිද? අනේ මචං අකිල අනිත් උන්ගේ දේවල් හොයන්න නැතුව ඉඳපන්කෝ ඕපදූප චීත්තයක් එන්නේ නැතුව සුද්දා. අප්පා පව් ඈ. අනිත් උන් මොන දෙයක් කරගත්තද එම්බා අපිට වැඩක් නෑනේ. අපේ චැට් එකට දාන්න එපා අනිත් උන්ගේ දේවල්. මිස්ටර් සදු FF බං චැනල් එක නම. YouTube ඉන්න සෙට් එක ලයික් එකක් දාමු. YouTube ඉන්න සෙට් එක ලයික් එකක් දාමු බොයිස්. කවිෂ් හායි මචං. ජෝක් හසියා හායි මචං මොකද වෙන්නේ? ඒ ග්‍රිමාව කාලෙකින් සෙට් වුන්නේ නෑ බං. WhatsApp බලමු. ග්‍රිමා අයියේ වීඩියෝ එකක්ද කොහෙද දාලා තිබ්බ මං දැක්කා. මං දැක්කා මං දැක්කා මං දැක්කා. ඒස් මං ඒක දැක්කා. මේ පාර නම් වැරදුන්නේ නෑ 400ම දැම්ම. අඩ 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 අඩෝ ඊයා මොකද්ද බං? දෙපාරක් වරදින්නේ නෑනේ. ඔව් ඔව්. අඩේ ගොරකයා 400ද මූ ළඟ නම් 400ට වැඩිය තියෙන්න ඕනේ. ඇයි 1200ක් තිබ්බා? දැන් හම්බුනේ. අඩේ උඹ නම් බං හෙන අඩ උඹ හෙන ගෙරියෙක් ඈ. මේ දැන් 500කුත් හම්බුණා. 10 වල හයි මචං. මූණ ඇහෙන ගොරකෙක් බං ඇත්තට. සල්ලි නාස්ති කරන්න හොඳ නෑ. ඇත්ත. උඹ එතකොට ආශිරි වියදම් කරන විදිය මං කියන්නේ නෑ. මල්ලේ ඔයා බැඳලාද මල්ලේ? ඔච්චර වියදම් කරන්නේ. දාන්න එපා. මල්ලේ ඔයා බැඳලාද මල්ලේ ඔච්චර වියදම් කරන්නේ? මම මේ නිකන් අහන්නේ. මල්ලේ හොඳ බං කියන බොරුව. මල්ලේ මේ බල්ලෝ හූ කියනවා නේ. බල්ලෝ බල්ලෝ නෙමෙයි ඔය නරි බං. මට කිසිම ලූට් එකක් දැම්මා TikTok viral ඒකට යාළුවෙක් කමෙන්ට් දාලා තිබුණා නෑ. අප්පා. උඹ ආවේ 500 ගන්න නේ මට තේරුණා. අවුල ගත්තනේ කිව්වේ. නා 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 නා. මොනවද බං උඹට හම්බ වුනේ නැත්තේ? Weapon enhanced. මේ ඇවිල්ලා. අන්න උඩ. ඌ අර පේන්නේ නැති එක දැම්මා බං. එනවා මෙතන එනවා. කොහෙටද උඹ ළඟට දෙන්නේ? ඔව්. මේට වරෙන් මේට වරෙන් මේ කන්ද පැත්ත පල්ලෙහාට වරෙන්. කන්ද පල්ලෙහාට වරෙන් ඉතින් මං සපෝට් එකක් දෙන්නම්. මාත් එන ගමන්. ඔයා ගාවටම එන්න. ඒ ඇති. මං ළඟට එන්න බං අනිත් ඔයා ගාවටම පැත්තට. රිජ රිජ හයි මචං. ඒ අම්මා. Quadra kill. අයියෝ හැමීනේ නෝ බං. Enemy near me. ඔයාත් බෝම්බේ කරන ඔක්කොනේ. නෑ නෑ බං. අනේ මේ ඉමෝට් දාන්න එපා බං. ගොම් බොටෙක් වගේ මොකාද බං මූ? මොකාද බං මේ? ඒ අනේ අම්මෝ. පොඩ්ඩක් බලන් හිටියන වීඩියෝ එක හදලා. ඈ මං මට තේරෙනවා බං දුවන තැනටම ඩේන්ජර් එකක් ඕකගේ දැන් මං පුක මහන ඔන්න බලපන් ඈ. දහංකො වරෙන්කො මල්ලි මං පීක් එන්නේ ලොල්ලා කොල්ලා. වරෙන්කො. එසි මල්ලි කෝ දන්නේ නෑ කොහෙද කියන්නේ. කන්ටැක්ට් යන්නේ. දැන් වරෙන් ලොල්ලා කොල්ලා. දැන් වරෙන් අපි ආශ්‍රය කරමු. රුවන් මොකුත් නෑ ඔයි. රුවක් ඇදෙනවා කවුද එනවා. බලහන් ඔය TikTok එකේ යද්දී අර මේ හම්බෙන සින්දු කියවනවා. I bought a team boost. එතන හිටින්නේ. Skill on cooldown. ඉස්සර බොට් ගහනවා. හූ හූ. අයියෝ මූ හැකෙක් බං. ඔව් ඔව් ඔළුවට විතර හිස් වෙලා ඔළුවට නෙමෙයි යකෝ අරහේ හිටපු එකා කොහොමද මෙතනට එන්නේ? මිල් වල හිටපු එකා. ඒ හැකෙක්ද බං? ඩීමන් ගහපන් උඩ. මේ මූ අප්පා බං. ඌ හැකෙක් නං නෙමෙයි ඌ බොටෙක් ඒ වුණාට බං ස්පීඩ් එකක්ද බං ද බං? නෑ චාන්ස් පාරක් ගහනවා 110ක් ලයිව් බලාගෙන ගහන්නේ රීච් මදි ඇති. චාන්ස් පාරක් නං ගහනවා. තව එකෙක් ආවා. එළියට ආවා. ඌ එළියට ආවා. ගාපන් මූට ගාපන් මල්ලි. එල වයිප්. ඒ ඉවරයි වයිප් බං. බල්ලා වගේ ඉන්න ඕනේ බං. ඒ ආයෙ ටැග් වුණා මල්ලි ආයෙ ටැග් වුණා. මෙතෙන්ට ආයේ මෙතෙන්ට. ඒ ඌ වෝල් එක ඇතුලෙන් ගහන්නේ. ආ මේ ඌ වෝල් එක ඇතුලෙන් ගහන්නේ. මූ මොකද්ද මේ කැටයන් දන් දැන් එක ස්කොඩ් එකක් දැන් වයිප් වෙලා ගියා. අර කැටයන් දාන එක. මේ සදුවේ ෆාස්ට් මැරෙන ආන්න බෑන්ඩ් වුණා ඒ කවුද බෑන්ඩ් වුණා බං? ඌද බෑන්ඩ් වුණේ නේ? නෑ පොඩි එකා Mission accepted. අප්පා බං මේ බිත්ති ඇතුලෙන් ගහන එක. හරි තමාරු හොඳ වැඩේ මාරු. ඔව් බං ඌ වෝල් එක ඇතුලෙන් ගැහුවේ ගෝතයා. එකේ පොළොව වැටෙනවා ආයෙ උඩට එනවා පොළොව වැටෙනවා උඩට එනවා බලන් ඩීමන් ඔන්න ආයේ උඹ දැක්කා උඹ දැක්කා උඹ දැක්කා උඹ දැක්කා. ගහපල්ල වලට. ඔය දැන් එකේ තව එකෙක් බැස්සා තව එකෙක් බැස්සා. අරුණ නොක් හොඳ. ඒ ඒ ඔව් මල්ලි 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 මල්ලි. මුන් ඔක්කොම ඔළුවට නේ බං ගහන්නේ. එලකිරි වාසි. මම මරණකම්ම හිටියා බං. කොයිද ට්‍රිප් එක යන රට? ඒක සර්ප්‍රයිස් සර්ප්‍රයිස්. සර්ප්‍රයිස්. මට කිලුත් නෑ බං මේ මැච් එකේ වැදුනෙත් නෑ බං. TDM leader කෝ? TDM leader කාරයා ඉන්නවා බං. ලීඩරයා ඉන්නවා. ලීඩරයා ඉන්නවා ලීඩරයා බැන්දා බං. ඔව් බං මේ මාර මුන්ට බං මාර හැකියාවක් නේ බං තියෙන්නේ. මගේ ලූට ගත්තු එක්කෙනාට සම්මා සම්බුදු සරණයි. මුන්ට මාර හැකියාවක් තියෙන්නේ බං හරිද? එක්කෝ වෝල් ඇතුලෙන් ගහනවා, එක්කෝ මචං මේ බිත්ති ඇතුලෙන් ගහනවා. ඉසුරුවටවත් තිබ්බේ නෑ බං මේ වගේ හැකියාවක් නේ ඉසුරු. ආ හරි. හරි හරි ඉතින් මැරුවා. ෆක්. ඇල්ලුව හැකිද? ඒ අතින් අපි හොඳයි සඳු අයියට. නේද? අම්මට සිරි කරනවා. ඒ අර ඔළුවට කොහෙන්ද ගහන්නේ ඈ. ඒ මොකෙද්ද බං ඒ? කොහෙන්ද ගියා? අප්පා මේ හරි. බිත්ති ඇතුලෙන් බං අරූ බං. ඒ 400න් අල්ලන්න බැයිද? බෑ බෑ ටයිම් නෑ ලාස්ට් සෝන් එක. රුවක් ඇදෙනවා. ආ මේ ඌ පැත්තට ගහන එව්ව යනවා බං. ඔළුව හොයාගෙන යන්නේ. පැත්තට ගහනවද? ඒ අයියෝ මේ මොකද බං මේ? අයියෝ අර අර ලොල්ල බං මට මාත් එතෙන්ට පික්නික් යන ගමන් හිටියේ මැරුණානේ. කට්ටිය ෂෙයා පාරක් දාමු මචං, කට්ටිය ලයිව් එක ලයික් එකක් දාමු ගයිස්. මැච් එකට ගියොත් බං පැනල් කාරයෝ නේ බං අම්බාන එකට බං. මේ බහින්න තැනක් නෑ නේ බං. රුවල් ඇදිනවා දුනු නු නු නෝ නේ I need equipment. අඩේ බං මැච් එකට ගියොත් බං පැනල් කාරයෝ නේ බං අම්බාන එකට ඉන්නේ බං. එකෙක් හරි ඉන්නවා අනිවාර්යෙන් ඈ. දැන් එකට වැඩි මොන එකෙක්ද බං? එකෙක් ඉන්නවා නම් අපිත් සතුටුයි. අඩේ AWM panel එකේ වුණා කමක් නෑ බං තාම. එකෙක් ඉන්නවා. මම නෑ. AWM panel එක ගැහුවා නම් තව කමකුත් නෑ ඔයි. වරෙන්කො පැනල් උන්ට ගහන්නේ පැනල් ෂොට් හරිද? පැනල් උන්ට අපි ගහන්නත් ඕන පැනල් ෂොට්. පැනල් ෂොට් ගහන්න නම් පැනල් ඕන අපිට. ඒස් දියංගෝ. අයියෝ සාමි. ස්කොඩ් එකෙම ඉන්න ඈ. රට ස්කොඩ් එකක් වුණා. ගහන්න පුළුවන්. මේ මට ගහදි කියන්න බැරි බං උඩටවත්. මැක්ස් එන්නේ නැත් තියෙන්නේ. වලල්ල දීපා ඉසුරු. අරුට රෂ් කරනවා මං මොනවද කරන්නේ පිටිපස්සේ ඉන්න එක අල්ලන්න ඕන බං ඉස්සෙල්ලාම. සංකුටු මැණිකේ වාසි බං. අන්න සංජුන්ඩ ගහනවා කාටද මන්දා? සංජුන්ඩ ගහනවනේ බං දෙක දාලා කාට හරි. Help me! අර Enemy near බිත්ති me. ඇතුලෙන් ගහන එක ආන් අර ඉඳන් ගහනවා බං. ඒ බිත්ති ඇතුලෙන් ගහන එක ලාබාල හැකෙද්ද මන්දා බං? හැබැයි ඒ කියන්නේ ඌට බං හරිද? ඒ කියන්නේ අරුන්ටත් ගහනවා. ඔක්කොටම ගැහුවා යකෝ. අඩෝ. හරි හරි පුක්කේ අමාරු හොඳටම හොඳ. අතන ඉන්න ස්කොඩ් එක. ඔයා සෝන් යන්න තියෙන්නේ. I placed the launch pad. මේ ඔයා සෝන් එලිමිනේට් කරනවා. ආ. කොහෙන්ද බං ගැහුවේ උඹලට? ඔය පල්ලෙහා. ඒ වාහනේ වැටලා තියෙන මොස්ට් එකේ තියෙන දේ බලන්කෝ. ඔව්. කොහෙන් එයිද දන්නේ නෑ නේ නසරානේ බූරු උයන්නා. එන්න කලින් ඔතන ඉඳන් යටින් ගහයි හුචුස් හුචුස් ගාලා. ආ මේක අස්සෙනුත් වදිනවද? ඔව් ඉතින් බිත්ති ඇතුලෙන් ගහන්නේ. අඩේ මට ගහන්න එපා. මේ පිටේ පැල්ලම් තියෙන්නේ මොනවද ඇදලා ආවේ? පිටේ තියෙනවා පැල්ලම්. අර ඔය තියෙන පැල්ලම් දෙක. කොට ඇදලා දාවේ. කොට ඇදලා ආවේ. වණු දෙකක්ද මන්ද තියෙන්නේ? මේ ඉඳපන් චුට්ට එනමියා කොහෙන්ද ඉන්නේ යහන්? යන්නත් බයයි කොහෙන් හරි ඇවිල්ලා කෙලී කියලා. ආන් එනවා. කෝ? නිකන් ගියේ. අන්න අර එන්නේ අර එන්නේ. පැත්තෙන් එනවා හතරම. අන්න එනවා හොයාගෙන එන්නේ ඈ. ඒ අර උන්ට ඔය ගල උඩ නැගලා ගහයි ඈ. ගිහිල්ලා නොක් කරා නම් හරි එකේ ග්‍රෝස පාරක් ගහනවා. ආ මේ මට උඩු වෙනවා. අරු ඉඳලා තියෙන්නේ. ආ ආ. Team wipeout. හොඳම හැකෙක් බං ඌ very good. Very good. එක් කරමු. ආ දිවාෂන් හලෝ පවන් මොකද වෙන්නේ?